Welcome to Dividos YouTube channel. ලැබුවා අලුත් අවුරුද්ද හැමෝටම සුබම සුබ අලුත් අවුරුද්දක් කියලා ප්‍රාර්ථනා කරනවා. අපි 2020 අපේ travel video series එකේ අලුත්ම ගමන විදිහට අපි අපේ ගමෙන්ම පටන් ගන්න කියලා හිතුවා. කන්ද උඩරට කට්ටිය නම් ගොඩක් මෙතන දන්නවා. ඒ වගේම ඉතිහාසය ගැන හොයන විස්තර හොයන කට්ටිය ගන්නවරු සටන පුතුගීසින් ගැන හොයනවා තියෙනවනම් අනිවාර්යෙන් මේ ස්ථානේ දන්නවා. ඉතින් ප්ලේස් එකේ නම කිව්වොත් අපි අද යන්නේ දිවිදොස් කන්ද තරණය කරන්න. ගන්නෝරුව ග්‍රාමයෙන් තමයි පටන් ගන්නෙ. අපි ගිහලා බලමු ප්ලේස් එක කොහොමද කියලා. Modru ආක්‍රමණයක් දැන් අපි කන්දේ මලකක් දුර ඇවිල්ලා තින්නේ. අනිකර පාරක් නැහැ. පාර හොයාගෙන වගේ තමයි එන්න තියෙන්නේ. තනිකර ගල් තියෙන්නේ. වඳුර ඉන්නවා ගොඩක්. ගිහිල්ලා බලමු ඊටු ටික. අපි දැන් කන්ද උඩට ඇවිල්ලා ඉන්නේ. දැන් තැනිතලාවක ඉන්නේ අපි. මේ පේනවනේ ප්‍රපාතේ. දිවිදොස් ගලට යනවා නම් ඔයාලත් මේ ගල තරණය කරන්න වෙනවා.
පොඩ්ඩක් භයානකයි. මේ අයිනෙන් තමයි එන්න තියෙන්නේ. පරිස්සමින් එන්න ඕනේ මේ ගමන එනකොට. ඔන්න අපි ප්ලේස් එකට ආවා. මේ තමා දිවිදොස් කන්දේ තියෙන දිවිදොස් ගල. මාර view එකක් තියෙන පේන ඇති ඔයාලට. මේ ගන්නොරු ගම තියෙන්නේ. මේ පැත්තෙන් ගැටම්බේ, එතකොට රණවන පන්සල, බතලේ ගල, හම්පාන වගේ හැමතැනම මෙතෙන්ට පේනවා. මාර ලස්සන තැන. ඔන්න අපේ වීඩියෝ එක එන්ඩ් එකට ඇවිල්ලා තියෙන්නේ. අපි දැන් කන්ද ආයේ පල්ලෙහාට යනවා. ඔයාලා දකින්න ඇති ඩ්‍රෝන් ෂොට් ටිකක් එහෙම දාලා තියෙනවා ලස්සන. අපි ඉස්සරහටත් අපේ YouTube channel එක හරහා මේ වගේ ලස්සන වීඩියෝ ලස්සන තැන් ඔයාලට පෙන්නනවා. අපේ channel එක subscribe කරලා තියාගන්න. bell icon එක click කරන්න. අපේ Facebook page එක Dividos එක like එකක් දාන්න. අපේ අලුත්ම වීඩියෝත් එක set වෙන්න. Thank you.